සාන්ත කුරුසේ අඩයාලමින් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා අපගේ දෙවි ස්වාමිනී. පිතාගෙත් පුත්‍රයාගෙත් ස්ප්‍රීතු සාන්තුගෙත් නාමයෙන් ආමේන්. අහස පොළව මැවූ සර්ව බලධාරී වූ පිතා වන දෙවියන් කෙරෙහිද, ඔහුගේ එක පුත්‍ර වූ අපගේ ස්වාමී වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. මොහු ස්ප්‍රීතු සාන්තු විසින් ගැබ බැස කන්‍යමරියතුමන්ගෙන් උපන්නාහ. පොන්සියෝ පිලාත් හට යටහත්ව වඳ විඳ කුරුසියේ ඇණ ගැසුම් කා උකුත් වී තැන්පත් කරන ලද්දාහ. පාතාලවලට බැස තුන්වෙනිදා මළවුන් කෙරෙන් උත්ථාන කර වදාරා පරමණ්ඩලවලට නැගී ස්වර්ග වල්ලභ වූ දෙවි පියාණන්ගේ දකුණු පාර්ශවයෙහි වැඩ සිටින්නාහ. එහි සිට ජීවතුන්ටත් මළවුන්ටත් නඩු වදාරන්නට වඩිත්මය. ස්ප්‍රීතු සාන්තු කෙරෙහිද සාධාරණ සාන්ත සභාවෙහිද සාන්තුවරයන්ගේ සමෝසදම් ලාභෙහිද පාප ක්ෂමාවෙහිද මාංශෝත්ථානයෙහිද අනන්ත ජීවිතයෙහිද විශ්වාස කරමි. ආමේන්. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදියේ වූ මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව.. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. පළමුවන අබිරහස දෙව්මවුන්ට මංගලම් කීම. ආනන්දබර මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවනි, ඔබගේ ශ්‍රී කුසයෙහි දේව පුත්‍රයා පිළිසුදුණු කල සොම්නස් කම්පා වූ විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපේ සිත්වල දේව භක්තිය උපදින්නට වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි, දෙව් මෑණියනි,. පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදියේ වූ මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. දෙවන අබිරහස. කුමරි මරියාවෝ එලිසබෙත් තුමිය බැහැ දැකීමට යාම. ආනන්දබර මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවනි, ඔබගේ බන්දුවන් වූ එලිසබෙත් ගර්භණී වූ බව බලන්නට ගොස් මංගලම් අසා සොම්නස් කම්පා වූ විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපිත් ඔවුනොවුන්ට සහෝදරයන් සේ දයා කොට පවතින්නට වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය.. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස්. ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමන් වහන්සේටම සෝස්ත්‍ර වේවා. ආදියේ වූ මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. තුන්වන අභිරහස, දෙව් බිලිදානන්ගේ උත්පත්තිය. ආනන්දබර මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවනි, ඔබතුමියගේ ශ්‍රී කුසයෙන් දිළිඳුකමින් බිහි වූ දේව කුමාරයා දැක සොම්නස් කම්පා වූ විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපටත් දිළිඳු භාවයෙන් සතුටුව දවස් අරින්නට වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය.. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රිතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමයන් වහන්සේටම සෝස්ත්‍ර වේවා. ආදියේ වූවාක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. සිව්වන අභිරහස දෙව් බිලිදානන් දේව මාළිගයේ පුද කිරීම. ආනන්දබර මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවෙනි, ඔබතුමියගේ ශ්‍රී කුමාරයා උපන් 40 වැනි දිනයේදී දේව මාළිගයේ දක්වන්නට වඩවාගෙන ගිය තැන උන්වහන්සේගේ දේව මහිමය ප්‍රසිද්ධ වූ බව දැක සොම්නස් කම්පා වූ විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපේ ආත්මවල් දේව දර්ශනයට ඔප්පු වන සැටියට වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනී දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උතුමයන් වහන්සේටම සෝස්ත්‍ර වේවා. ආදියේ වූවාක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරා ගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. පස්වන අභිරහස. දෙව් කුමරා දේවමාළිගයේ නැති වී සිට සඹ වීම. ආනන්දබර මාතා වූ පිරිසුදු කන්‍යා බිසෝවිනි, ඔබතුමියගේ ශ්‍රී කුමාරයා 12 වයසේදී තුන් දවසක් කොයිදෝ වූ කල සොයා දැක සොම්නස් කම්පා වූ විභාගයට මේ දස ආරාධනා පන්තිය හේතු කොටගෙන අපේ පාපවලින් අපට දේව දර්ශනය මුලාසි නොවන සැටියට වරම් ලබා දෙනවා සොඳේ. පරමණ්ඩලවල වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත පරමණ්ඩලෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි.. දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දෙව් මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත්. යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේක දෙව් උත්තමයන් වහන්සේටම සෝස්ත්‍ර වේවා. ආදියේ වූවාක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයටත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. සකල ගුණ සම්පන්න කරුණාභරිත වූ දේව මාතාවෙනි, ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයට වැඳ නමස්කාර කර මේ ජපමාල දානය ඔබ වහන්සේට කියා ඔප්පු කරන්නෙමු. මෙහිදී අප විභාග කළ කාරණාවල් අපට සිද්ධ කොට දී මෙලොවින් අප මිදී ගිය කල්හි ඔබ හා ඔබගේ ශ්‍රී කුමාරයාණන් දැක මෝක්ෂ සම්පත් ලබන සැටියට කරුණාකර වදාළ මැනව. ආමේන්. මංගල්‍යස්තු රාජේශ්වරියනි, කෘපදයා මාතාවෙනි, අපේ ජීවිතයෙනි, අපේ අමෘතයෙනි, අපේ ආධාරයෙනි, මංගල්‍යස්තු. පරදේශවාසී වූ අපි ඒවම් මාගේ පුත්‍ර ඔබටම හඬ ගසම්හ. මේ කඳුළු විලේ හඬා වැළපී ඔබටම සුසුම් ලම්හ. එසේ හෙයින් අපගේ මධ්‍යස්ථයෙනි, මේ ඔබගේ දයාබර නේත්‍රවල් අප දෙස යොමු කළ මැනව. තවද මේ පරදේශයේ පසු වී ඉක්බිති ඔබගේ ශ්‍රී කුසෙහි ආශිර්වාද ලත් ඵලය වන ජේසුතුමන්ගේ දර්ශනය අපට ලබා දුන මැනව. දයාවන්තයෙනි, පරදුක්ඛ අදුක්ඛිතයෙනි, මధుර වූ නිත්‍ය කන්‍ය මරියනි, සාන්ත වූ දේව මෑණියනි, ක්‍රිස්තු වාග්දාතවලට අප හේතුවන්තයන් වන ලෙස කන්‍යා ශුද්ධ වූ දේව මාතාවෙනි, අප උදෙසා යාඥා කළ මැනව. ආමේන්. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. පරමණ්ඩලවල වැඩ හිඳින පිතා වන දෙවියනි, අපට දයා කළ මැනව. ලෝකය නිදහස් කළා වූ පුත්‍ර වන දෙවියනි, අපට දයා කළ මැනව. ස්ප්‍රීතු සාන්තු වන දෙවියනි, අපට දයා කළ මැනව. සුපරිශුද්ධ ත්‍රිත්වය වූ ඒක දෙවියනි, අපට දයා කළ මැනව.. ශුද්ධ වූ මරියනි, අප නිසා යාඥා කරනු මැනව. ශුද්ධ වූ දේව මෑණියනි, අප නිසා යාඥා කරනු මැනව. කන්‍යාති කන්‍යාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. ක්‍රිස්තුත්තමයාගේ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. දේව ප්‍රසාද මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. අති සුවිශුද්ධ වූ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. අතිවෘත වූ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. කන්‍යා වෘත අභින්න වූ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. කන්‍යා ශුද්ධ අනූන වූ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. ප්‍රේමණීය වූ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. ආශ්චර්ය යුක්ත වූ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. යහපත් අනුශාසනාදායක වූ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. ශ්‍රේෂ්ඨ ඇදුරාගේ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. රක්ෂාධිකාරහුගේ මාතාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. විශාරද බුද්ධ වූ කන්‍යාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. වන්දනීය වූ කන්‍යාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. ප්‍රශංසනීය වූ කන්‍යාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. දයාභරිත වූ කන්‍යාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. විශ්වාස පක්ෂ වූ කන්‍යාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. ධර්ම නීති දර්පණයෙනි, අප නිසා යාඥා කරනු මැනව. පරම ඥාන ආසනයෙනි, අප නිසා යාඥා කරනු මැනව. අපේ ආනන්ද කාරණාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. ඥාන පාත්‍රයෙනි, අප නිසා යාඥා කරනු මැනව. අග්‍රාචාර යුක්ත වූ පාත්‍රයෙනි, අප නිසා යාඥා කරනු මැනව. අනර්ඝ වූ භක්ති පාත්‍රයෙනි, අප නිසා යාඥා කරනු මැනව. දිව්‍ය අභිරහස් විෂයක පද්මයෙනි, අප නිසා යාඥා කරනු මැනව. දාවිද් රාජේන්ද්‍ර කීලෙනි, අප නිසා යාඥා කරනු මැනව. දන්තමය ගෝපුරයෙනි, අප නිසා යාඥා කරනු මැනව. ස්වර්ණමය මන්දිරෙනි, අප නිසා යාඥා කරනු මැනව. වාක් ප්‍රසාද ගැබයෙනි, අප නිසා යාඥා කරනු මැනව. පරමණ්ඩල වාසලෙනි, අප නිසා යාඥා කරනු මැනව. උදය තාරකාවෙනි, අප නිසා යාඥා කරනු මැනව. රෝගීන්ගේ ආරෝග්‍යයෙනි, අප නිසා යාඥා කරනු මැනව. පව්කාරයන්ගේ අඩක්කලමෙනි, අප නිසා. වික්ෂිප්තයන්ගේ සැනසීමෙනි. අප නිසා යාඥා කරනු මැනව. ක්‍රිස්තියානීන්ගේ පිහිටෙනි. අප නිසා යාඥා කරනු මැනව. සුරතාවයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ආදි පිතෘවරුන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. දිවස් ප්‍රසාදීන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. අපොස්තුලුවරයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. වේද සාක්ෂිවරයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. වන්දනාවාදීන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. කන්‍යාවන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. සමස්ත ශුද්ධවන්තයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ජන්ම දෝෂ රහිතව පිළිසිඳුණා වූ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ස්වර්ගාරෝපණ වූ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ශුද්ධ වූ ජපමාල රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. පවුල්වල රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. සමාදානයේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කරනු මැනව. ලෝක පාපවල් හරන දේව අජපාලක වූ ජේසුනි. අපට ක්ෂමා කළ මැනව ස්වාමිනී. ලෝක පාපවල් හරන දේව අජපාලක වූ ජේසුනි. අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව ස්වාමිනී. ලෝක පාපවල් හරන දේව අජපාලක වූ ජේසුනි. අපට දයා කළ මැනව ස්වාමිනී. ක්‍රිස්තුතුමන්ගේ වාග්දානවලට අප හේතුවන්ත වන ලෙස කන්‍යා ශුද්ධ වූ දේව මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. යාඥා කරම්හ. සර්ව බලධාරී වූ අනාදි අනන්ත වූ දෙවියනි, මෝක්ෂ සම්පන්න වූ මාතා වන කන්නි මරියතුමන්ගේ ගත හා ප්‍රාණය ඔබගේ ශ්‍රී කුමාරයාට ඔබින වාසස්ථානයක් වන ලෙස ස්ප්‍රීන්තු සාන්තු වරමින් හේතු යුක්ත කර දී වදාළා වේද. අප සතුටුව සිහි කරන ඔබතුමියගේ දයාබර යාඥාව බලා අපට යෙදෙන්නා වූ නපුරු වලින් හා අනවර්ථ මරණයෙන් ගැලවීම සැලසුව මැනව. මේ කී දේ අපගේ ස්වාමි වූ ජේසු ක්‍රිස්තුතුමන් මගින් අපට ලැබේවා. ආමේන්..